ස්තුතිවන්ත වෙනවා ඔබතුමාලා මේ අවස්ථාවට සහභාගී වීම පිළිබඳව. දැනට අරගෙන තියෙන ක්‍රියාමාර්ගත් තිබෙන තත්ත්වයක් පිළිබඳ අපි මූලික පැහැදිලි කිරීමක් කරන්න. මුදල් මේ ලෙස ගත්තොත් අපි ආපදා කළමනාකරණයකට වෙන් කරන ලද මුදල් වලින් බිලියන 1.2ක් තියෙනවා. ඒ වගේම අපේ හදිසි අවශ්‍යතාවයන් සඳහා භාණ්ඩාගාරය වෙන් කරලා තියෙන බිලියන 30ක් තියෙනවා. එතකොට අපිට පාර්ලිමේන්තුවට එන්නේ නැතුවම වියදම් කිරීමේ හැකියාව තියෙනවා බිලියන 31කට වඩා වැඩි මුදලක්. ඒ නිසා මම හිතන්නේ අපිට මුදල් ප්‍රශ්නය පැන නගින්නේ නැහැ. දැනට මේ තියෙන තත්ත්වය ගත්තොත් මහනුවර, නුවරඑළිය සහ බදුල්ල ඒකේ සමහර තැන්වල අපිට අවශ්‍ය වෙන සම්බන්ධීකරණය බිඳ වැටිලා තියෙනවා. ඒ දිස්ත්‍රික්ක තුල සම්බන්ධීකරණය. දිසාපතිවරුන්ගේ සම්පූර්ණ වාර්තාවක් අපි ගත්තා. සමහර ප්‍රදේශ තියෙන දිසාපතිවරුන්ට සම්බන්ධීකරණය කරගන්න බැරි. අපි කිව්වා පොලිස් ස්ථානත් බොහෝ තැන්වල අපේ හමුදා කඳවුරු තියෙනවා සහ නාවික හමුදා කඳවුරු. ඒ කඳවුරු හරහා ඒ ප්‍රදේශ සම්බන්ධීකරණය කරගන්න වැඩසටහන සකස් කරලා තිබෙනවා. ඊළඟ ගත්තොත් ප්‍රධාන වශයෙන් ගත්තොත් දෙදුරු ඔය නිම්නයේ ඇති වෙන ප්‍රශ්න ටිකක් ඒක ටිකක් වර්ධනය වෙමින් එන තත්ත්වයක් තාම තියෙනවා. ඊට පස්සේ මඩකලපුව මැනා ඒ පැත්ත ටිකක් අඩු වෙමින් තියෙන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. නමුත් බස්නාහිර පළාතට මේ විශේෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයට අවශ්‍ය වෙනකොට වර්ධනයක් ඇතිවීමේ තත්ත්වයක් මතුවෙලා තියෙනවා දැනට තියෙන කාලගුණ වාර්තා අනුව. ඒ නිසා ආපදා කළමනාකරණ කමිටු ටික කැඳවලා ප්‍රාදේශීය වශයෙන් කැඳවලා වැඩසටහන සකස් කරලා තිබෙනවා. දැන් අපිට අවශ්‍යකම තියෙන්නේ සමහර තැන්වල කොටු වෙන පිරිස් ඉන්නවා තාම. සමහර ඒවාට අපිට හෙලිකොප්ටර් යවන්න බෑ එතන තියෙන කාලගුණ තත්ත්වය අනුව. අපි ස්ථාන කීපයක් හඳුනාගත්ත එහෙම යැවිය යුතු තැන්. ඉතින් අපි අවශ්‍ය වෙන හෙලිකොප්ටර් ස්ථානගත කරලා තිබෙනවා. කාලගුණ තත්ත්වය යහපත් වුණොත් යවන්න. දැන් ඇලහැර ස්ථානයක් තිබුණා. අවස්ථා තුනක් අපි හෙලිකොප්ටරේ ගියා, ළඟා වෙන්න බැරි වුණා. නමුත් දැන් අපිට ඇලහැරෙන් වාර්තා වුණා එතෙන්ට යන්න පුළුවන් කියලා. ඒ එතෙන්ට අපි යවන්න සැලසුම් කරලා තිබෙනවා. ඒ වගේම අපි විශාල මෙහෙයුමක් මේ වෙලාවේ කරමින් ඉන්නවා. කලාඔය ආසන්නයේ බස් එකක් හිර වෙලා තිබෙනවා. ඒකට ගොඩබිමින් හෝ බෝට්ටු වලින් කිසිවකින් එතෙන් ළඟා වෙන්න බැහැ. ඒ නිසා දැන් එතන ගුවන් යානයක් ළඟා වෙලා දැන් උත්සාහ කරමින් තියෙනවා ඒගොල්ලෝ මුදව ගන්න. එතන තමයි මේ වෙලාවේ එතන රිස්ක් එකක් තියෙන තැන හැටියට තියෙන එතන ඉතින් ලොකු උත්සාහයක් දරනවා එතන ළඟා වෙන්න. ඉතින් අපි සමහර රාජ්‍යයන්ගෙන් අපිට ගුවන් යානා පහසුකම් අපි ඉල්ලලා තියෙනවා. ප්‍රදේශ ගණනාවක මේ ප්‍රශ්න තියෙනවා. මේ මම ඔබතුමාට යෝජනා කරන මේ ප්‍රතිපාදන අවශ්‍ය උපකරණ කියන්නේ මේ යන්ත්‍ර සූත්‍ර මොකක් හරි ගන්න ඉක්මන් ක්‍රමවේදයක් ක්‍රියාත්මක කිරීම සහ මොනයම් හෝ කොතනක හරි හිරවීමක් තියෙන මේ ප්‍රතිපාදන වෙන් කිරීම සහ යැවීම එක වෙනවා ඇති. යැව්වන් පස්සේ ඒක ක්‍රියාත්මක වීම. ඒක පොඩ්ඩක් බලන්න වෙයි. අපි දිසාපතිතුමාලා දැන් එකතු කරලා එතුමාලාට කිව්වා සහ අවශ්‍ය චක්‍රලේඛන වෙනස් කරන්න අපේ රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයෙන් ඒ චක්‍රලේඛන ටික යවනවා. ඒගොල්ලෝ චක්‍රලේඛන කරන්න අවශ්‍ය නැහැ. ඇත්තටම ලේසි දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ අනුමැතියට යටත්ව වියදම් කරන්න උත්තර. ඒගොල්ලෝ එකතු වෙනවනේ. දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ අනුමැතියට යටත්ව වියදම් කරන්න අවසර ලබා දෙන්න අපි මෙහි චක්‍රලේඛනයක් යවන දිසාපතිවරුන්ට. ජනාධිපතිතුමා ගම්පල දැන් දැනට අපි දන්නවා තට්ටු දෙවෙනි තට්ටුනේ තුන්වෙනි තට්ටුවේ ඉන්න ගෙවල් වල කට්ටිය කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කිව්ව විදිහට මේක තව දවස් දෙකක් අපි බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ මිනිස්සු ටික එළියට අදින්න ඕනේ. ප්‍රශ්නේ තියෙන්නේ මේගොල්ලෝ තව නම්බරයක් හරි කියන්න ඕන කවුරුත් දන්නෙත් නෑ. ඒකට මොකක් හරි සෝෂල් මීඩියා වල හරි ක්ෂණික ඔය ගම්පල දැන් අපේ නේවි එකෙන් යවනවා නම් බෝට්ස් හරි ඒ කන්ටැක්ට් කරන්න ඕන නම්බර් හැමතැනම ෂෙයා කරලා පොඩි දුන්නොත් ඒ තැන්වල කට්ටිය කියයි. අපි මෙහෙම කරමු දැන් ඔබතුමාලාට එන තොරතුරුත් ලබා දෙන්න අපි මෙතන සෙන්ටර් එකක් තියෙනවා. එතකොට ඔබතුමාලාට එන තොරතුරු මෙතන ලබා දෙන්න අපි කමාන්ඩර් නම්බර්ස් 10ක් දීලා මෙතන අපි මෙතන ගන්න ඔක්කොම ටික මම කියන ආමි එකෙන් නේවි එකෙන් ඔක්කොම මෙතන කෝඩිනේට් කරන් ටීම් එකක් දාන්න. ඕගොල්ලන්ගේ ඔෆිස් වලිනුත් එවන්න භාෂා දෙකෙන්ම නේද? ඕගොල්ලන්ගේ ඔෆිස් එකෙනුත් එවලා නම්බර්ස් 10ක් දාලා මෙතන ටීම් එකක් දාන්නකෝ. පොලිසියයි ත්‍රී ෆෝසස් අපිට මෙතනින් ආපදා එකකින්. එතකොට ඔයගොල්ලොත් තියෙන තොරතුරු ඔක්කොම මෙතන පොඩි සෙන්ටර් එකක් තියෙනවා. ඒ සෙන්ටර් එකට අපිට තොරතුරු ටික දෙන්න. එතකොට එන ඔක්කොම තොරතුරු නේ කොහෙන් ආවත් තොරතුරු ටික දෙන්නකෝ. ජනාධිපතිතුමා කාරණා යෝජනා කීපයක් තියෙනවා. එකක් තමයි මම වවුනියා මුලතිව් ට්‍රින්කෝ කතා කරා. එහෙ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක හැම කාර්යාලයකම පුළුවන් නම් ආමි එකේ හරි සිකියුරිටි ෆෝසස් වල එක ඔෆිසර් ග්‍රේඩ් එක්කෙනෙක්ව පත් කරන්න පුළුවන් නම් ඒ කෝඩිනේෂන් එක ලේසි වෙයි. මොකද ප්‍රාලේලටත් ගොඩක් අයට කොයි බ්‍රිගේඩ් එකටද ගන්නෙ කොයි කැම්ප් එකටද ගන්නෙ කියන එක පිළිබඳව ගැටලුවක් තියෙනවා කියලා සඳහන් කරා. ඒක එක කාරණයක්. ඒත් එක්කම හැබැයි තව ගැටලුවක් ඒගොල්ලන් කියනවා ඉවැකියුවේට් කරන්න කියලා කිව්වට මිනිස්සු යන්නේ නෑ. මොකද ගෙදර තියෙන වැලියුබල්ස් ටික ඒ ටික දාලා යන්න බයයි. එතකොට ඒගොල්ලන්ව බල කරලා යවන්නත් ක්‍රමයක් නෑ. අන්තිම මොහොත වෙනකල් ඉඳලා වතුර උඩටම ආවන් පස්සේ තමයි යන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඒකටත් මොන හරි අපි පොලිසියට කිව්වා ගෙනියන්න කියලා. බලෙන් හරි ගෙනියන්න වෙනවනේ. මේක ලක් වුණාට පස්සෙත් ආයේ අපි මතමනේ එන්නේ. ඒ නිසා කලින් නිදහස් කරගන්න ඕන. මේ ආපදා තත්ත්වයට අපි මුහුණ දෙන්න ඕනකම තිබෙන්නේ එකක් මූලික වශයෙන් ආණ්ඩුවට වගකීම තියෙන එක ඇත්ත. හැබැයි මේ ප්‍රශ්නේ. ආණ්ඩුවෙන් පමණක් විසඳිය හැකි ප්‍රශ්නයක් නෙවෙයි. ආණ්ඩුව නියෝජනය කරන නොකරන සියලු දේශපාලන පක්ෂවල යාන්ත්‍රණ තියෙනවනේ. ඒ පක්ෂවල යාන්ත්‍රණ උපයෝග කරගන්න ඕන මේ තත්ත්වෙන් මිදෙන්න. ඒ වගේම අපි දන්නවා මාධ්‍ය ආයතන සහ අනෙකුත් ස්වේච්ඡා සංවිධාන තියෙනවා. හැම විටකම මේ වගේ අවදානම් තත්ත්වයකදී ක්‍රියාකාරීව මැදිහත් වෙන. ඒගොල්ලන්ගේ දායකත්වය අපි ලබා ගන්න ඕනකම තිබෙනවා. මේ ආපදා තත්ත්වයෙන් අපි අපේ පොදු ජනතාව මුදවා ගන්න ඕනකම තිබෙනවා. ඉතින් මම හිතන්නේ ඒ සඳහා සියලු දෙනාගේ සහාය අපි අපේක්ෂා කරනවා. ඒ සඳහා තමුන්නාන්සේලා මෙතන සහභාගී වීම පිළිබඳ විශේෂ විපක්ෂ නායකතුමා අපි සියලු දෙනා එකතුව මේ ආපදා තත්ත්වයෙන් අපේ ජනතාව මුදවා ගැනීම සඳහා වැඩ කරමු කියන ඉල්ලීම කරමින් එහෙනම් සියලු දෙනාටම බොහොම ස්තුතියි.